ආයුබෝවන් යාළුවනේ. ඔන්න කිව්වා වගේම අදත් වීඩියෝ එකක් අරන් එනවා. හැබැයි අද වීඩියෝ එක ගේන්නේ රස්සාවක් ගැන කියන්න නෙවෙයි. මාලේ අපි පොසොන් කලාපේ සමරපු හැටි. අපි හැමදාම මහන්සි වෙලා වැඩ කරනවා වගේම අද අපිට හම්බ වුණා වෙසක් සමර මේ පොසොන් සමරන්න. ඉතින් පොසක් සමරලා පොසොන් සමරලා විනෝද වෙන්න අපේ ආයතනයේ කාරුණික වුණා. මොකද අපි හැමදාම මහන්සි වෙලා වැඩ කරන නිසා අපිට අද අවස්ථාවක් ලැබලා දීලා තියෙනවා වැඩ කරන්න. මේ නිදහසේ පොසොන් සමරන්න. ඇත්තටම මිහිඳු මහතෙරුන් වහන්සේගේ ලංකා ආගමනය සිහි කරමින් අපි කොහේ හිටියත් අපි මාළ දිවයිනේ වැඩ කරන්නේ. ඉතින් අපිට ඒ නිමිත්තෙන් හොඳ මතක සටහන් ටිකක් අරගෙන අපිට විනෝද වෙන්න අවස්ථාවක් ලැබලා දුන්නා. හැමදාම අපි වැඩ කරන නිසා. ඉතින් අපි එක එක කූඩු හැදුවා. තමන්ගේ නිර්මාණ හැකියාවන් තියෙන අයට ඒ අවස්ථාව ලැබලා දුන්නා. ඉතින් ඒ එක්කම අපට අපේ ආයතනයේ නිලධාරීන් අද ප්‍රධාන අධ්‍යක්ෂතුමා අපට ඒ වගේම අයිස්ක්‍රීම් දන්සලක්ද අපට ලබා දුන්නා. ඉතින් අපි එයද භුක්ති විඳිමින් අද පොසොන් සැමරුම අපි මේ විදියට සමරනවා. එහෙනම් අපි නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මගේ channel එක subscribe කරන්න, share කරන්න, like කරන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.